අද මම මයිෂෙදලේ වෙන්න නදන්නේ. ඉස්සෝ තෙල් දාගන්නේ කොහොමද කියලා. හරි මුලින්ම බලමු. ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම ඉස්සෝ හදාගන්න ලෑස්ති කරන් තියෙනවා. ඔලු සහ වලිග කඩාගත්තු ඉස්සෝ ග්‍රෑම් 300. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා. හීනෙට කපාගත්තු ලුණු ගෙඩි 2ක්. දිගටට පලාගත්තු අමු මිරිස් කරල් 4ක්. ඉඟුරු කැබැල්ල. මාළු මිරිස් කරලා කෑලියට කපාගන්න. අවශ්‍ය තරම් මුරුංග කොළ. කෑලි මිරිස් මේසෙන් 2ක් 3ක් විතර. තක්කාලි ගෙඩියක්. මිරිස් කුඩු තේ හඳක් තියෙන එකමාරක් විතර ප්‍රමාණය. තෙල් මේසෙන් 2 3ක්. අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු. රම්පේ, කරපිංච, කුරුදු පොතු, එනසා සහ කොරක. අපි දැන් බලමු කොහොමද මේ ඉස්සෙක් තෙල් දාගන්න කියලා. මුලින්ම මේ ඉස්සෙක් දාගන්න ඉස්සෙල්ලා මුලින්ම කරන්නේ මේ විදියට මිරිස් කුට්ටු ටික දාගන්න. ඊට පස්සේ මේ විදියට ඉස්සෙක් ටිකත් හොඳට අත ගන්න. මේ රත කාලතර පස්සේ අපිට මොකක් කොහොමද මේ ඉස්සෙක් තෙල් දාගන්න කියලා. මේ අපි පෑන් එක ලිපේ තියාගන්න. මුලින්ම කරන්නේ මෙන්න මේ විදිහට. තෙල් මේසෙන් ටිකක් 3ක් විතර දාගන්න. තෙල් ටික රත් වෙනකොට මුලින්ම කරන්නේ ගොරක කෑල්ල ටික දාගන්න. පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න එක. ගොරක ටික ෆ්‍රයි වෙගෙන යනකොට ඊට පස්සේ මම දාගන්නවා එනසා සහ කුරුඳු පොතු. දැන් ඒකට මම දාගන්නවා කරපින් සහ රම්පේ. මේ විදිහට පොඩ්ඩක් ටෙම්පරේචර් කරලා පස්සේ ඒකට මම දාගන්නවා ඉඟුරු කැබැල්ල. දැන් මම මේකට දාගන්නවා කීකට කපාගන්න පුරාට ලුණු ටික. මේකට ලුණු ටික හොඳට කලවම් කරගත්ත පස්සේ දැන් මම කරන්නේ මේක විනාඩි 2ක් 3ක් විතර පොඩ්ඩක් ටෙම්පරේචර් කරගන්න එක. මේකට විනාඩි 2ක් 3ක් ටෙම්පරේචර් කරලා පස්සේ ඊට පස්සේ මම දාගන්නවා අමු මිරිස් සහ මාළු මිරිස්. මේකට මම දාගන්නවා තක්කාලි ටික. තක්කාලි ටික දාගත්තා පස්සේ දැන් මේක තව විනාඩි 4ක් 5ක් විතර අඩු බින්දරේ ටෙම්පරේචර් කරගන්න ඕනේ. මෙන්න මේ ගන්න ටෙම්පරේචර් කරගත්තා පස්සේ එකතු කරගන්න මම මිරිස් අත ගන්නවා ඊට පස්සේ ඒකට මම දාගන්නවා මේ විදිහට කෑලි මිරිස් මේසෙන් දැත් එකම වගේ ප්‍රමාණය. ඒකට මේ විදිහට අවශ්‍ය වන්ට ලුණු දාගන්නවා. දැන් මේ මිරිස් ටික හොඳට මෙහෙම කලවම් කරගෙන තව විනාඩි 5ක් 6ක් විතර හොඳට කුක් කරගන්න ඕනේ.
මෙන්න මේ ගානට කුක් කරගත්තට පස්සේ ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට මුරුංග කුල ටික මෙහෙම දාගන්නවා. දැන් මම කරන්නේ මේක ගින්දර වැඩි කරගන්නවා. තව තෙල් මේ සැන්දක් විතර මෙන්න මේ විදිහට දාගෙන රත් කරගන්නවා. මේ විදිහට තෙල් ටික රත් වුණාට පස්සේ ඊළඟට මම කරන්නේ මෙන්න මේ විදිහට මම පලම් කරගන්නවා මේක. මෙන්න මේ විදිහට තමයි පසුව පිළිවිස් එක තෙල් දාගන්න. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. මේ තියෙන මම හදාගත්තු ඉස් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉස් එක තෙල් දාගන්න. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.